welcome back to my story. ඉතින් කාලෙකින් තමයි මේ විදිය වීඩියෝ එකක් කරන්නේ. අද මම පොඩි කෑමක් හදන්න තමයි යන්නේ. කෑමක් නෙවෙයි කෑම කීපයක්. මම easy Halloween treats වගේක් හදන්න තමයි යන්නේ. ඉතින් ලංකාවේ ලොකුවට Halloween celebrate කරන්නේ නැහැ නේ. දැන් නම් ඔය එක එක functions එතකොට ඒ mall වල එක එක decorations එහෙම තියෙනවා. ඒකට අපි ලොකුවට එහෙම Halloween celebrate කරන්නේ නැහැ නේ. ඉතින් මගේ expectation එක තියෙනවා මහ ගොඩාරියක්. අපි බලමු reality එකත් ඒ වගේ එයිද කියලා. මේ මම හිතන් ඉන්නේ items පහක් හදන්න. ඔව් පහක්. එහෙනම් ඔයාලා වීඩියෝ එක දිගටම බලගෙන ඉන්න. මම හිතාගෙන ඉන්න විදිහටම මට ඒවා හදාගන්න පුළුවන් වේවි කියලා. අපි මුලින්ම හදන්න යන්නේ මේ sausage mummies. ඉතින් මම මේක හදන්න ගත්තේ sausage bun recipe එකක්. හැබැයි ඔයාලට මමීස්ලා තව ටිකක් ලස්සනට ගන්න පුළුවන් වෙයි මේක pastry sheets වලින් හදුවොත්. ඉතින් මම මේක හදන්න recipe එක බලාගත්තේ YouTube එකෙන්ම තමයි. පිටි measuring cup එකක්. මම ඉතින් cooking expert නෙමෙයි නිසා මම කරන හැම step එකක්ම මම වීඩියෝ එකේ කියන්නේ නැහැ. හැබැයි මම ගත දේවල් ටික කාට හරි ඕන වුණොත් කියලා වීඩියෝ එකේ මෙන්ෂන් කරන්න. අද අපි මේ කැම ටික හදන ගමන් කතා කරමුද කොහොමද මේ Halloween සම්ප්‍රදාය ලෝකෙට ආවේ කියලා. ඉතින් මේකට එක එක රටවල එක එක ජනප්‍රවාදයේ විවිධ කතා තියෙන්න පුළුවන්. ඉතින් මම හොයාගත්ත කතාවත් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මං කියන දේවල් වල මොනා හරිම වැරද්දක් තිබ්බොත් ඔයාලා ඒක මතක් කරලා කමෙන්ට් එකක් දාලා හරි ගස්සන්න ඕනේ. හරිද? දැන් මම ඉන්නේ ඊස්ට් එක විනාඩි 10ක් පිපෙනකම්. මම බටර් එකත් හොඳට දිය කරගත්තා. ඩබල් බොයිල් කරලා රාමති ගුණායක කලින් එළියෙන් තියන්න. මට මේ බේකින් වැඩ කරද්දි පොඩක් පැටලෙනවානේ හරියට හැමදාම මොකක් හරි වරද්ද ගන්නවා. එහෙනම් මම මේ වැඩේ ඉවර කරලා තමයි අනිත් ආදි ටික ඔක්කොම හදන්න යන්නේ. එතකොට එක වැඩක් ඉවරනේ. මගේ ට්‍රයිපොඩ් එක කඩන් වැටුණා. දැන් ඉතින් මෙතනින් එහාට මට මේක අතින් තමයි වීඩියෝ කරන්න වෙන්නේ. කමක් නැහැ. අපි සැලෙනවද ඔයාට? නෑ. මං හිතන්නේ දැන් මේක පිපිලා ගන්නට. ඒකටම බටර් ටිකක් දාමු. ඉතින් මේ Halloween ගැන කතා කරද්දී එක එක මත තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් කට්ටිය විශ්වාස කරන්නේ මේ කෙල්ටික් වරුත් එක්ක සම්බන්ධ කතාව. ඉතින් ඒ කාලේ බ්‍රිතාන්‍යයේ අයර්ලන්තයේ ස්කොට්ලන්ඩ් වල හිටපු කට්ටියක් තමයි මේ කෙල්ටික් වරු කියන්නේ. ඉතින් මේ කෙල්ටික්ලා විශ්වාස කරලා තියෙනවා නොවැම්බර් 1 වෙනිදාට ඕටම් එක එහෙම නැත්නම් සරත් ඍතුව ඉවර වෙලා ශීත ඍතුව පටන් ගන්නවා කියලා. ඉතින් මේ 31 රැට අමනුෂ්‍ය ආත්ම එහෙම නැත්නම් අමනුෂ්‍ය බලවේග ඇවිල්ලා එයාලගේ වගා විනාශ කරනවා කියලා කෙල්ටික්ලා විශ්වාස කරලා තියෙනවා. ඉතින් එයාලා 31 රැට ගිනි ගොඩක් එයාලගේ වගා භූමි ළඟ දල්වලා ඒ විදියට බය හිතෙන විදියට ඇඳගෙන ඉන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් එයාලා විශ්වාස කරලා තිනවා එතකොට අමනුෂ්‍යයන්ට එයාලව අඳුන ගන්න බැරි වෙනවා කියලා. මේ වටික මේ වෙනකන් මම අපේ ඊළඟ කෑම එක හදන්න ඕන වෙන ඉන්ග්‍රීඩියන්ට් එක තම්බන්න තිබ්බා. ඉතින් ඒකෙන් මට කෑම දෙකක් හදන්න තියෙනවා. දැන් මේක තාම තව චුට්ටක් තියෙන්න ඕනේ. ඉතින් මේ කෙල්ටික්ලා කරපු දේවල් හරියට මලවුන් අදහනවා යක්ෂයන් වන්දනා කරනවා වගේ දේවල්නේ. ඉතින් මේකට ක්‍රිස්තියානි ආගමේ පූජකවරු කැමති වෙලා නැහැ. ඉතින් එයාලා මේක වෙනස් කරන්න ඕනේ නිසා කලින් මැයි 1 වෙනිදාට එදිලා තිබුණු සාන්තුවරයන්ගේ දිනය නොවැම්බර් 1 වෙනිදාට දාලා තියෙනවා. ඒ වගේම 31 රෑ සියලු සාන්තුවරයන්ගේ සන්ධ්‍යාව කියලා නම් කරලා නොවැම්බර් 2 වෙනිදා මලවුන්ගේ දවස කියලා නම් කරලා තියෙනවා. හැබැයි එහෙම කළා කියලා කෙල්ටික්වරු 31 රෑ කරගෙන ආපු එයාලගේ සමහර සාම්ප්‍රදායික දේවල් නම් නවත්තලා නැහැ. අද අපේ වීඩියෝග්‍රාෆර් තමයි මල්ලි.
මගේ ට්‍රයිපෝඩ් එක කැඩිච්ච නිසා මද දෙන්න වෙනවා. අපි හදන්නේ මමීස්නේ. ඒ හින්දා මේක පොඩ්ඩක් අන්ಈවන් විදියට තමයි මම ඔතාගන්නේ. හරිද? මේකම ලස්සනට දුවත් මට ඕන දේ සිද්ධ වෙන්නේ නැති වෙනවා. එහෙනම් මම මෙහෙම චුට්ටක් කැත්තට තමයි මෙයාව ඔතාගන්නේ. පළවෙනි කෙනා හරි. ඉතින් අයර්ලන්ඩ් ස්කොට්ලන්ඩ් වගේ රටවල් වල ඉඳන් කෙල්ටික්වරු ඇමරිකාවට සංක්‍රමණය වුණාම ඇමරිකාවෙත් මේ හැලවින් සම්ප්‍රදාය ව්‍යාප්ත වෙලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි හැලවින් කියන සම්ප්‍රදාය ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්න මීට වඩා වෙනස් කතා තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපේ මමීස්ලා බේක් වෙනකන් අපි යමු අපේ ඊළඟ අයිටම් එක හදන්න. අපි ඊළඟට හදන්නේ ස්පයිඩර් බන්ස්. මේකට ඕන බන්ස් ටික නම් මං කලින්ම ගෙන්න ගත්තා. මොකද මේ ටික අද හිටියොත් අද මේ ටික මට හදලා ඉවර කරන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට ඕනේ සොසේජස්, ආයේ මම මෙයාලගේ ලෙග්ස් ටික දාන්න ඕන වෙන්න අල ටිකක් වැදගත්තා. හැබැයි පොඩ්ඩක් ඒක ඩාම් ඩෝම් වුණා. ඔයාලට පුළුවන් ඉතින් අල ක්‍රිස්පි විදියට තියෙන්නේ නැත්තම් මේකට කැරට් වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න. ඇත්තටම මේක දෙකට පලා ගන්න නෙවෙයි තිබුණේ මැද්දෙන් මේක පොඩ්ඩක් හාර ගන්න. හැබැයි ඉතින් ඔක්කොම ටික දැන් පලාගෙන ඉවරයි. ඊට පස්සේ ඉතින් මේ ටික පාවිච්චි කරලා එයාලව ස්පයිඩර් කෙනෙක් වගේ ඩෙකොරේට් කරගන්න තමයි තියෙන්නේ. හැබැයි මටත් හදනකොට හිතුණා මේ කකුල් වලට අපි කැරට් වගේ දෙයක් දැම්මනම් මේක තව ටිකක් කලර්ෆුල් වෙයි කියලා. කොහොම හරි වැඩක් නැහැ. මට දුක හිතෙන නිසා ඔයාලා මෙයාට කැතයි කියන්න පා. බඩට ගියා නම් එච්චරයි. ඉතින් මෙයාලට ඔයාලට එඩිබල් අයිස් දාගන්න පුළුවන් නම් ඉතින් තව හොඳයි. ඉතින් මට එඩිබල් අයිස් හොයාගන්න බැරි වුණා. ඒ හින්දා ඉතින් මම මෙයාලට මෙහෙම ආටිෆිෂල් ඇස් ටිකක් තියලා ඇඟෙනුත් පොඩි මයොනීස් වලින් ඩොට්ස් ටිකක් තියාගත්තා. මේක මෙහෙම හැදුවට මම මකුලුවා කියන්නේ මේ ලෝකේ බයම සහ ආසම නැති සතා මට ඈතින් එනවා දැක්කත් ඇති. ඉතින් කියන්න බාන ළමයි මගේ ස්පයිඩර් බන්ස් ටික කියුට් නේද? ඉතින් අපි ඊළඟට හදන අයිටම් එක තමයි pumpkin eggs. අපි පුංචි කාලේ ඉඳන් කාටුන් වල ෆිල්ම් වල දැකලා තියෙන විදියට අපිට හැලොවින් කිව්ව ගමන් මතක් වෙන්නේ වට්ටක්කනේ. වට්ටක්කාර බය හිතන මූණු විදියට කැටයන් කපලා ඒ විදියට හදලා තියෙන ලැන්ටර්න්ස් නේ. ඉතින් ඔයාලා දන්නවද මේ හැලොවින් වලයි වට්ටක්කයි අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා? අද මගේ සහායක ඩැනියල්. මේ වට්ටක්ක වල පොතු අයින් කරගමු. ඔයාලට පුළුවන් මේ වගේ ගෙවල් වලට වෙලා වැඩක් නැති වෙන මල්ලිලව මේ වගේ වැඩක් කරගන්න සම්බන්ධ කරගන්න. ඉතින් දැන් මේකට වට්ටක්ක පාවිච්චි කළාට කෙල්ටික්ලා මේකට පාවිච්චි කරලා තින්නේ ටර්නික් කියන එළවලුව. හැබැයි මෙයාලා ඇමරිකාවට සංක්‍රමණය වුණාම ඇමරිකාවේ ටර්නික් එච්චර සුලභ නැති නිසා තමයි මේ වැඩේට වට්ටක්ක පාවිච්චි කරන්න පටන් අරන් තියෙන්නේ. අනික වට්ටක්ක කියන්නේ ලේසියෙන්ම කැටයන් කපන්න පුළුවන් එළවලුවක්. ඉතින් ඒ හින්දා ඇමරිකානුවෝ මේකට වට්ටක්ක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මෙයාලා විශ්වාස කරලා තිනවා වට්ටක්ක වලට පුළුවන් කියලා අමනුෂ්‍ය ආත්ම දුරු කරන්න. ඉතින් ඒක නිසා තමයි මේ වට්ටක්ක වල මේ විදිහේ බය හිතෙන මූණු විදියට කැටයන් කපලා ඒව ඇතුලේ ඉටිපන්දම් පත්තු කරලා ගෙවල් ඉස්සරහින් එයාලා තියලා තියෙන්නේ. ඉතින් මේ වට්ටක්ක ලන්තෑරුම් හඳුන්වන තව නමක් තමයි ජැක් ඕ ලන්ටන් කියන්නේ. ඉතින් ඒකට හේතුව වෙලා තියෙන්නේ ජැක් කියලා හිටපු නගරාරක්ෂකයෙකුයි යක්ෂයා. එහෙම නැත්නම් සාතන් එක්ක බැඳිච්ච කතාවක්. ඉතින් ඔයාලා මේ වගේ කතාවලට ආස නම් අනිවාර්යෙන්ම ඒ කතාවත් හොයලා කියවන්න. හරි ළමයි අදට කතා ඉවරයි. අපි හැරමු අපේ කෑම එක පැත්තට. මේක අපේ පඬිත නංගිගේ අදහසක්. හැබැයි ඉතින් එයා හිතපු විදියට ඒක ආවේ මේකට නමක් දාන්න යන්න ළමයි. කෝ බලන්න වට්ටක්ක කන්න ආස ළමයි. ඉතින් මේ වට්ටක්ක වලින් හදන රෙසිපීස් ගොඩාක් තියෙනවා. ඉතින් අර වට්ටක්කත් එක්ක ආපු සම්ප්‍රදායත් එක්ක හැලොවින් පාටිස් වල වට්ටක්ක රෙසිපීස් වරදින්නේ නැහැලු. මෙයා චුට්ටක් එවිල්ලයි එකක් වගේ නේද ළමයි ඇස් දෙක නිල් පාට වුණා න ะ. ඉතින් තාම මම පුරුදු වෙන කෙනෙක් නිසා මේවා ඇත්තට ලස්සන නෑ ළමයි. හැබැයි ඔයාලට පුළුවන් මේවා කියුට් එකට ලස්සනට ඔයාලගේ බබාලට එහෙම නැත්නම් අලි බබාලට හදලා දෙන්න. අද මට සතුටුම පාර්ට් එක තමයි ෆස්ට් ටයිම් මම බේක් කරපු බන් එකක් හරියට ආවා. හරිම සතුටුයි ළමයි. මම හිතන්නේ කෑමක් හදද්දී උනත් අපිට ඉවසීම තියෙන්න ඕනේ. මට නැත්තේ මේක. හැබැයි අද බන් එක හදන තැන ඉඳන් මම හරිම ඉවසීමෙන් ගානට මෙෂර් කරලා හැදුවා. ඉතින් මම හිතනවා මම වෙනදට වැඩිය හොඳයි කියලා.
ඊට පස්සේ ඉතින් අපේ සොසේජ් මමීස්ලටත් මම ඇස් තියා ගත්තා. ඉතින් මෙයාලා හරියටම මමියක් වගේ හදාගන්න නම් ඔයාලා පේස්ට්‍රි ෂීට්ස් පාවිච්චි කරන්න. එතකොට මේ විදිහට පිම්බෙන්නේ නෑනේ. එතකොට ඔයාලට පුළුවන් රියල් මමීස්ලා හදාගන්න. අපේ අන්තිම අයිටම් එක තමයි බ්‍රෙඩ් ගෝස්ට්. ඉතින් මම මේකට පාවිච්චි කළේ ගර්කින් එක චීස්. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර තියෙන දෙයක් පාවිච්චි කරලා බ්‍රෙඩ් එක ගෝස්ට් කෙනෙක් වගේ ඩෙකොරේට් කරගන්න. ඉතින් අපිට පුළුවන් ජෑම් පාවිච්චි කරන්න. තව අපිට පුළුවන් peanut butter. ඉතින් මේ වගේ කැමති දෙයක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් cute ghost කෙනෙක් හදාගන්න. කියව කෑම හදන්න හොඳ නෑ තමයි. හැබැයි මම කෝල් එකක ඉන්න ගමන් විකාර කර තමයි මේ කෑම එක හදන්නේ. ඔයාගේ. Hi. ඉතින් ඔය විදිහට තමයි මං අපේ හැලවින් ප්ලැටර් එක හදාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට තව කලර්ෆුල් අයිටම්ස් ඇඩ් කරගන්න. ඉතින් මම පොඩි try එකක් තමයි දුන්නේ. ඔයාලට තව පුළුවන් හැලවින් ස්වීට් අයිටම්ස් හදාගන්න. ඉතින් ඔයාලට සර්ච් කරලා බලන්න පුළුවන් ගොඩාක් රෙසිපීස් තියෙනවා. ඉතින් මම පොඩි try එකක් දුන්නා. ඉතින් මං හිතනවා ඒක මම සාර්ථකයි කියලා. එහෙනම් thank you so much guys මේ වීඩියෝ එක ඉවරනකම් බලාගෙන හිටියට. Hope you guys enjoy this video. අපි next week එකේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් bye bye.